Hi guys, කොහොමද ඔයාලට? ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන lesson එක ගොඩක් වැදගත් lesson එකක්. ඉතින් මම අද කතා කරන්නේ අපිට එදිනදා ජීවිතේදී අත්‍යවශ්‍ය වෙන මේ daily conversation එකක් ගැන. bank conversation එකක් තමයි මම අද කතා කරන්නේ. bank එකක officer සහ bank එකට එන customer කෙනෙක් අතර යන සංවාදයක්. ඔයාලට නිතරම මෙන්න මේ අවස්ථාවට මේ situation එකට හැම කෙනෙක්ටම මුහුණ දෙන්න වෙන අවස්ථාවක් එන්න පුළුවන්. ඒ නිසා මේ conversation එකේදී use වෙන vocabulary power එහෙමත් නැත්නම් phrases sentences power ඔයාලා දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත් වෙනවා ඔයාලට. එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැතුව lesson එකට යමු. මුලින්ම මේ bank එකේ ඉන්න officer අපිට greet කරනවා. Good morning sir, good morning madam. පිරිමි කෙනෙක් නම් good morning sir, ගැහණු කෙනෙක් නම් good morning madam. වෙලාව අනුව good morning ද good afternoon ද good evening ද ඒක වෙනස් වෙනවා. ඊට පස්සේ අපෙන් අහනවා How can I help you? How can I help you? කොහොමද මට ඔයාලට උදව් කරන්න පුළුවන්? How can I help you? එහෙම අහුවට පස්සේ ඔයාලට අත්‍යවශ්‍ය දේ එතනදී ඔයාලා කරගන්න ගිය වැඩේ මොකක්ද කියලා එයාලත් එක්ක කියන්න ඕන. දැන් අපිට ඕන වෙලා තියෙනවා අලුත් account එකක් bank එකෙන් open කරගන්න. හැබැයි හිතන්න සමහර වෙලාවට අපි දන්නේ නැහැ මොන වගේ account එකක්ද මොන වගේ bank account එකක්ද අපිට අවශ්‍ය අපේ තියෙන අත්‍යවශ්‍යතාවයත් එක්ක. ඒ නිසා ඔයාලට කියන්න පුළුවන් I wanna open a new account. මේ wanna කියලා කියන්නේ want to කියන එක contract කළා. හරි? I wanna open a new account but I'm not sure what type of account that I should open. But I'm not sure. මට sure නැහැ. නමුත් මට විශ්වාස නැහැ මොන වගේ account type එකක්ද මොන වගේ account එකක්ද මම අරින්න ඕන open කරන්න ඕන කියලා මට sure නැහැ. ඒ කියන්නේ මට open කරන්න ඕන account එකක්. හැබැයි මම දන්නේ නැහැ මොන වගේ account type එකක්ද මොන වගේ account වර්ගයක්ද මොන වගේ account එකක්ද මම open කරන්න ඕන කියලා. ඊට පස්සේ bank officer කියනවා we offer current accounts and fixed accounts. අපි offer කරනවා අපි මෙතනදී ඔයාලට දෙනවා current accounts. current accounts කියලා කියන්නේ ජංගම ගිණුම් එහෙමත් නැත්නම් fixed accounts. ස්ථාවර තැන්පතු කියලා කියන්නේ එහෙනම් ජංගම ගිණුමක්ද ඔයාට ඕන ස්ථාවර ගිණුමක්ද කියලා මෙතනදී ඔෆිසර් අහනවා. ඒ කියන්නේ we offer current accounts and fixed accounts කියලා කියන්නේ අපි මේ current accounts සහ fixed accounts කියන මේ දෙකම offer කරනවා. ඔයාලා වෙනුවෙන් පිරිනමනවා. ඔයාලා වෙනුවෙන් දෙනවා කියන අදහස තමයි තියෙන්නේ. හිතන්න ඔයාලට current accounts සහ fixed accounts ගැන කිසිම idea එකක් නැහැ කියලා. ඊට පස්සේ ඔයාලට අහන්න පුළුවන්. ඔයාලට එතකොට අහන්න පුළුවන් what is the difference between these two? What is the difference between these two? මොකක්ද මේ දෙක අතර තියෙන වෙනස? ඊට පස්සේ ඔෆිස් ඔයාලට current account එකක් කියන්නේ මෙන්න මේකයි, fixed account එකක් කියන්නේ මෙන්න මේකයි කියලා විස්තර කරලා දෙයි. Fixed account is an account in which money is deposited for a stated period of time. ඒ කියන්නේ fixed account එකක් කියලා කියන්නේ account එකක් ඒකේ money is deposited. ඒ කියන්නේ අපිට මුදල් තැන්පත් කරන්න පුළුවන් for a stated period of time. අපි මොනවා හරි නිශ්චිත කාල පරිච්ඡේදයකට සල්ලි තැන්පත් කරන්නේ අන්න එහෙම නිශ්චිත කාල පරිච්ඡේදයක් තියෙනවා අන්නේ කාල පරිච්ඡේදය ඇතුළත අපිට සල්ලි තැන්පත් කරන්න පුළුවන් ඒ කාල පරිච්ඡේදය ඉවර වෙනකන් අපිට ඩිපොසිට් කරපු සල්ලි ටික ආපහු ගන්න බෑ හරි and a fixed interest rate is paid at the end of that period. ඒ කියන්නේ ස්ථාවර පොලි අනුපාතිකයක් ගෙවනවා අපිට මේ කාල පරිච්ඡේදය අවසන් වුණාට පස්සේ. මෙන්න මේක තමයි fixed account එකක් කියන්නේ කියලා අපිට ඔෆිසර් පැහැදිලි කරලා දෙනවා. Current account is a bank account in which you can store and withdraw money for daily transactions. හරි store money කියලා කියන්නේ ගබඩා කරනවා කියන එකනේ store කියන්නේ. කියන්නේ තැන්පත් කරනවා deposit කරනවා කියන අර්ථය තමයි තියෙන්නේ. withdraw කියලා කියන්නේ ආපසු ගන්නවා කියන එක. ඔයාලා සමහරවිට ATM එකෙන් ඔය සල්ලි ගන්න. අන්න ඒ වගේ වට අපි withdrawal එකක් කියලා කියනවා. withdraw කරනවා. සල්ලි ආපසු ගන්නවා කියන අදහස. හරි? සල්ලි තැන්පත් කරන්න, ඒ කියන්නේ deposit කරන්න, store කරන්න, එහෙමත් නැත්නම් withdraw කරන්න. මෙන්න මේ daily transactions මේ දිනදා ජීවිතයේදී අපිට සිදු කරන ගනුදෙනු ටික කරගන්න අවශ්‍ය වෙන account එකක් තමයි current account එකක්. එහෙමත් නැත්නම් මෙන්න මේ ජංගම ගිණුමක් කියන්නේ කියලා මෙතනදී explain කරනවා. ඊට පස්සේ හිතන්න කස්ටමර්ට ඕන current account එකක් යාගේ මේ daily transactions එදිනදා සිදුවන ගනුදෙනු කරගන්න අවශ්‍යතාවය තියෙන්නේ. ඒ නිසා අවශ්‍ය වෙන්නේ ජංගම ගිණුමක්නේ current account. ඒ නිසා යාට කියන්න පුළුවන් it's better to go for a current account. It's better to go for a current account. එහෙනම් මම ජංගම ගිණුමකට යන එක හොඳයි. මම ජංගම ගිණුමක් ඕපන් කරන එක හොඳයි.
කරන්ට් account එකක් open කරගන්න එක හොඳයි කියලා කියනවා. ඊට පස්සේ ඔෆිසර් කියනවා yes. ඊට පස්සේ customer කියනවා that's fine. එහෙනම් එහෙම කරමු. that's fine. ඊට පස්සේ ඔෆිසර් අහනවා can I give you ID or your passport? මට ඔයාගේ ID එක එහෙමත් නැත්නම් ඔයාගේ passport එක දෙන්න පුළුවන්ද? Can I have your ID or your passport? ඊට පස්සේ ඔන්න හිතන ID එක එයා දෙනවා. සමහර වෙලාවට අපි දැන් මෙහෙම ID එක කෙනෙක්ට දෙනකොට අපි ආමෙන්න කියලානේ දෙන්නේ. ඒක ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? අපිට කියන්න පුළුවන් here you go. here you go. ඒක hand over කරන ගමන් ඒක බාර දෙන ගමන් අපිට කියන්න පුළුවන් here you go කියලා. ඊට පස්සේ බැංක් එකේ ඔෆිසර් කියනවා please fill in your details on this form. කරුණාකරලා මේ form එකේ ඔයාගේ details ටික fill කරන්න කියලා කියනවා. සාමාන්‍යයෙන් දැන් application එකක ඒ වගේ මොනවා හරි form එකක තියෙන දේවල් ඔයාලට සරලව තේරුම් ගන්න පහසුයි නේ name, address ඔය වගේ දේවල් නේ තියෙන්නේ. හැබැයි සමහර වෙලාවට මෙන්න මෙහෙම එකක් තියෙන්න පුළුවන්. mother's maiden name කියලා මේ වගේ එකක් આવොත් ටිකක් confuse වෙන්න පුළුවන්. ඔයාලා සමහර විට මේ වචනේ නම් අහලත් නැතුව ඇති. mother's maiden name කිව්වහම mother's maiden name කියලා කියන්නේ the original surname your mom had before she got married. ඔයාගේ අම්මගේ original surname එක. එයා බඳින්න කලින් තිබ්බ original surname එක. සමහර වෙලාවට බැන්දර පස්සේ ගැහණු කෙනාට ඒ පිරිමි පුද්ගලයාගේ surname එක වැටෙනවානේ. අන්න ඒ surname එක නෙමෙයි එයාගේ original surname එක. එයාගේ තාත්තගෙන් එයාට ආපු surname එකට තමයි mother's maiden name කියලා කියන්නේ. ඊට පස්සේ application එක fill කරාට පස්සේ ඔයාලට කියන්න පුළුවන් here you are, here you go. මේ phrases දෙකම මෙන්න මේ application එක ගන්න කියන අදහසින් here you go, here you are මේ phrases දෙකම use කරන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ bank office ඔයාලට කියන්න පුළුවන් keep your security information එහෙමත් නැත්නම් keep your security details safe. ඔයාගේ මේ security details මේ ආරක්ෂාව සඳහා අපි ඔයාලට දෙන details safe තැනකින් ආරක්ෂිත තැනකින් තියාගන්න. ඒ කියන්නේ මේව පරිස්සම් කරලා තියාගන්න කියලා කියනවා. ඊට පස්සේ ඔයාලා කියනවා හරි. ඒක අපි කොහොමද කියන්නේ? okay කියන්න පුළුවන්. එහෙමත් නැත්නම් all right කියලා කියන්නත් පුළුවන්. all right. ගොඩක් වෙලාවට native English speakers ලා මේ L අකුර pronounce කරනවා වැඩි all right කියලා කියන්නේ නැහැ. යාලා සමහර වෙලාවට all right කියලා කියන වෙලාවලුත් තියෙනවා. all right. all right. ඊට පස්සේ bank office ඔයාලගෙන් අහයි is there anything that I can help you with? is there anything that I can help you with? තව මොනවා හරි තියෙනවද මට ඔයාලට උදව් කරන්න පුළුවන් දෙයක් මොනවා හරි තව මගෙන් වෙන්න ඕනද? is there anything that I can help you with? no thanks that's enough. no thanks that's enough. නැහැ ස්තුතියි මේ හොඳටම ඇති. that's enough. ඒ කියන්නේ ඔයා මට මේ කරපු උදව් හොඳටම ඇති. no thanks that's enough. ඉතින් මෙන්න මේ conversations ඔයාලා නිතරම practice කරන්න. ඔයාලට එදිනෙදා conversations වලදී bank එකකට ගියාම අත්‍යවශ්‍ය conversation type එකක් තමයි මෙන්න මේ type එක. ඉතින් මේකේ phrases මේකේදී හම්බුණු අලුත් vocabulary ඔයාලා මතක තියාගන්න practice කරන්න free වෙලාවට. එහෙනම් මම අලුත් lesson එකක් ඉක්මනටම අරගෙන එන්නම්. so bye guys, lots of love for you.